සාදරයෙන් පිළිගන්නවා channel එකට. මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ එක්ක share කරන්න යන්නේ කොහොමද මම මුකුත් දන්නේ නැතුව flutter වලින් app එකක් හදන්න ගත්තේ කියලා. ඉතින් කියනෝනේ මේක අවිල්ල මගේ දෙවෙනි project එක. මම පළවෙනි project එක විදිහට ticket book කරන app එකක් හැදුවා. ඒනට ඒක සාර්ථකුනේ නැහැ. ඒක JIT එකේ දාලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවනම් ගිහලා ඒක download කරලා බලන්න පුළුවන්. දෙවෙනි app එක විදිහට මම තෝරගත්තේ vocabulary app එකක්. ඉතින් මේක හදන්න මට ප්‍රධානම හේතුව වුණේ මටත් ඉංග්‍රීසි නොලෙජ් එකේ පොඩි අවුලක් තියෙන නිසා මට මේකට vocabulary එකක් build up කරගන්න ඕනකමක් තියෙනවා. ඉතින් මට ඒකට ලේසි වෙන විදිහට තමයි මම මේ app එක හදන්න යන්නේ. Yeah, boy. ඉස්සෙල්ලා මට ඕන මේකට අවශ්‍ය features ටික හදාගන්න. මම ඒකට කළේ Play Store එකට ගිහිල්ලා මේක සමාන app ටික ඔක්කොම මම download කරලා open කරලා බැලුවා. ඒවැය තියෙන අවුල් සහ මට ඕන විදිහට මම මේ features ටික හදාගත්තා. ඉතින් මම ඊළඟට කළේ Google search කරලා තවත් මේකට කරුණු හොයන්න පටන් ගත්ත එක. ඉතින් Google එකනොත් මට ගොඩක් design සහ features වලට ideas ආවා. මම මේ ඔක්කොම note down කරගත්තා මගේ කොලේක. හරි දැන් තමයි මේකේ වැදගත්ම part එක තියෙන්නේ. ඒ කිව්වේ මේකට නමක් සහ logo එකක් හදාගන්න එක. ඉතින් මම මේකට පොඩ්ඩක් search කරලා බලලා පොඩ්ඩ meaningful සහිත දෙයක් හදන්න try කළා. ඉතින් මම ඒකට අවසානයේ මට හම්බුනේ මෙන්න මේ vocabulary කියන එකේ word එකේ තියෙන vocab කියන කැලේ සහ නිකන් universe කියන එකේ තියෙන verse කැලේ අරගෙන vocab verse කියලා හදාගන්න එක. එතකොට මේකෙන් meaning එකක් එනවා නිකන් මේ word verse එකක් වගේ නැත්නම් මේ වචන universe එකක් වගේ කියන අදහසක් මේ app එකෙන් ගන්න පුළුවන් වෙනවා. හරි ඊළඟට මම මේකට logo එකක් හදන්න ගත්තා. මේ වගේ online tools හම්බුණා මට ගොඩක්. ඉතින් මම වගේ tool එක පාවිච්චි කරලා මේ වගේ සරල logo එකක් හදාගත්තා. ඊළඟට මට වුණා මේකේ සම්පූර්ණ details note එකක් හදලා තියාගන්න. මොකද මේක මට ඉස්සරහදී අමතක වෙන්න පුළුවන්. මේක මම කරන්න plan කරේ මොනවද කියන එක. ඒ හින්දා මම මේකට note එකක් හදන්න ගත්තා. මේ කියන්නේ මේකේ app එකේ තිබ්බ සියලුම විස්තර ටික දාලා මේකට පොඩි document එකක් හදාන්න ගත්තා. මට ඕනේ මේකේ UI එකේ design එකක් හදාගන්න. ඉතින් මම පොඩ්ඩක් බලුවම UI එකක් හදාගන්න පුළුවන් හැමෝම පාවිච්චි කරන software එක තමයි Figma. ඉතින් මම Figma try කරන්න ගත්තා. ඊට මට Figma කිසි දෙයක් මේ වෙනකොට බැහැ. ඒ නිසා මම කරපුවාදී YouTube channel බල YouTube video බල මේ Figma එක ටක් ගාලා බේසික් ටික අල්ලගත්තා. ඊළඟට මම මේක UI එක ඩිසයින් කරන්න පටන් ගත්තා. මේ තියෙන මම ඉස්සෙල්ලාම හදපු UI එක. එනට මේ UI එක flutter වලින් හදද්දී පොඩි අකරත ටැබ් එකකට මුහුණ දෙන්න මොකද මේකේ මම පාවිච්චි කරපු එලිමන්ට් flutter වලදී හදාගන්න පොඩ්ඩක් අමාරුයි. මොකද මේකේල default එන app buy එක එහෙම නෙමෙයි මම මෙතෙන්දි පාවිච්චි කරේ. එතකොට මට මේ වෙලෙදි වෙනම elements හදලා widgets හදලා ඒවා screen එකේ position කරන්න වෙනවා. එහෙම කරන්න ගිහිල්ලා මට ඒක හරියට කරගන්න බැරි වුණා. ඊළඟට මම කරපු වැඩේ තමයි YouTube videos බලලා ඒවැය තියෙන designs ටික ඒ විදිහටම අරගෙන මගේ app එකට දාගත්තා. Nice. එතකොට මට YouTube video එකේ තියෙන code ටික අරගෙන ඒවත් refer කරලා මගේ design එක කරගන්න පුළුවන්කම ලැබුණා. Later. හරි මේ තියෙන සම්පූර්ණයෙන් මම හදලා ඉවර කරපු UI design එක. දැන් තියෙන්නේ මේකට අදාළ database structure එක හදාගන්න එක. ඒක මම පාවිච්චි කරා මේ lucid chart කියන website එක.
ඉස්සලා මගේ තිබ්බ මේන් එලිමන්ට්ස් ටික මම හදාගත්තා. ඒකේ මගේ ප්‍රධාන වශයෙන් ඉන්න යූසර් කෙනෙක්. ඒ යූසර්ට තියෙන බකට්ස් ඊළඟට බකට්ස් ඇතුලේ අපි වර්ඩ්ස් දානවා. ඉතින් ඔය තුන ප්‍රධාන වශයෙන්ම තියෙනවා. ඊළඟට මම මේ වැදින ඇට්‍රිබියුට්ස් ටික ලිස්ට් ඩවුන් කරගත්තා. ඒ කියන්නේ යූසර් කෙනෙක්ට තියෙනවා මේකේ නමක්, පාස්වර්ඩ් එකක්, ටෝටල් වර්ඩ්ස් ගානක්, රෑන්ක් එකක්, කන්ට්‍රි එකක්, ඒ වගේ දේවල්. ඊළඟ මෙතන තියෙන බකට්ස් වලට තියෙන අදාළ ටික බකට් ඇඩ් කරපු දවස බකට් එකේ නම, ඉමේජ් එක, වර්ඩ්ස් සංඛ්‍යාව. ඊළඟට තියෙන මේ වර්ඩ්ස්, මේ වර්ඩ් මේ තියෙන එක වචනයක්, ඒක වචනයකට තියෙන මේක ඇඩ් කරපු දවස් තියෙනවා. මේ වචනේ අයිති බකට් එක තියෙනවා. මේ වචනෙට දාන ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. ඉමේජ් එක තියෙනවා, ඉම්පෝර්ටන්ස් වගේ ඒ දේවල් ටික තියෙනවා. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මගේ ඇප් එකේ තියෙන්නේ. ඊට අමතරව මම මෙතන තව එකක් දාලා තියෙනවා මේ ෆීඩ්බැක්ස් ගන්න තියෙන එකට ඊට අදාළ data එන ඇට්‍රිබියුට් ටික තමයි මෙතන මම මේ අදාලා තියෙන්නේ. දැන් UI ටිකක් හරි database ටිකක් හරි දැන් තියෙන flutter වලින් මේක හදන්න පටන් ගන්න.